ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ වම්බුටු අලුත්ම විදියකට බැදගෙන මිනි බ්‍රෙඩ් එක්කලා රස බලන්නේ කොහොමද කියලා. එකතු වෙන වීඩියෝ එකත් සමගින් ඉතින් ඒ වගේ මතක් කරනවා ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට තමයි මගේ වීඩියෝ ආ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. අවශ්‍ය දේවල් මම ඔයාලට සඳහන් කරලා තියන්නම්. ඉස්සෙල්ලාම වම්බුඩු ගෙඩි ටික හොඳින් සෝදලා පෙති ගසා ගන්නවා. පෙති වෙන් නොවන ආකාරයට කලින් සෝදලා තියා ගන්න ඕන. වෙන් නොවෙන්න තමයි හීනි පෙති වලට කපා ගන්න ඕනේ. මෙන්න මේ විදියට තමයි පෙති ගහගන්නේ වම්බුඩු ගෙඩිය. ඊට පස්සේ ලුණු වතුර සහ ඇල් වතුර එකතු කරලා ඒක පෙඟෙන්න තියා ගන්නවා විනාඩි 15ක් විතර. ඊට පස්සේ ඒක අපි පැත්තකින් තියලා අපිට අවශ්‍ය වෙනවා අමු මිරිස් දෙකට පහලලා මම ඒකත් පැත්තකින් තියා ගන්නවා. ඒ වගේම අපිට මෙතෙන්ට අවශ්‍ය වෙනවා කොත්තමල්ලි කොළ. ඉතින් කොත්තමල්ලි කොළ නැතිනම් ඔයාලට පුළුවන් ලීක්ස් කොළ එහෙම නැතිනම් ලුණු කොළ උනත් මෙතෙන්ට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් හීනි වෙන්න කපලා අරගෙන. මේ තියෙන්නේ ඉතින් කොත්තමල්ලි කොළ තමයි. ඒකත් මම පොඩිවට කෑලි කපා ගන්නවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා බිත්තර ගෙඩි දෙකක්. ඒකත් මම වික්ස් එකකින් කලවම් කරගන්නවා. ඉතින් ඔයාලට වික්ස් එකක් නැත්නම් හැන්දක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට මම ලුණු කුඩු තේ හැඳි කාලකුත් එකතු කරලා තමයි වික්ස් කරගන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා පමසින් චීස්. ඉතින් මම ගත්තේ පමසින් චීස් තමයි. ඔයාලටත් පුළුවන් මේකට මුසරැල්ලා උනත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් චෙඩර් චීස් උනත්. බිත්තර මිශ්‍රණයට දැන් කොත්තමල්ලි කොළ ඒ වගේම පමසින් චීස් මම එකතු කරගන්නවා. ඉතින් එකතු කරගෙන හොඳින් කලවම් කරලා මේක පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ විනාඩි 15කට පස්සේ අපේ වම්බුටු ගෙඩි ටිකේ හොඳට කහට ගිහිලා තියෙන්නේ වතුර පාට වෙලා තියෙනවා. දැන් අපිට මේක මෙහෙම මිරිකලා අරගන්න පුළුවන්. මේකේ හොඳින් වතුර ඉවත් කරගන්න ඕනේ මිරිකලා. ඊට පස්සේ අපි කෑලි දෙකට මේක කපා ගන්නවා. පළු දෙකක් හිටින විදියට. ඔයාලා වම්බුටු තෝරගන්නකොට ඊටමත් පිරිසිදු ඒ වගේම ඇතුළ නරක් නොවුණු වම්බුටු තෝරගන්න. මොකද මේවා කපනකොට නැත්තම් නරක් වෙලා තිබුණොත් අපිට ලස්සනට මේ විදියට පෙති කපා ගන්න බැරුව යනවා. ඒක නිසා වම්බුටු තෝරගන්නකොට ඊටමත් පිරිසිදු මේ වගේ අලුත් වම්බුටු අරගන්න. ඉතින් හැමදාමත් වම්බුටු උයලා එහෙම නැතිනම් මෝජු හදලා එහෙම කන අයට මේක වෙනස් විදියක රෙසිපි එකක්. මම හිතනවා මේ ක්‍රමය ඔයාලට අලුත් දෙයක් වෙයි කියලා. දැන් මේ විදියට අපි වතුර ඉවත් කරගත්තු වම්බුටු ගෙඩි වල පෙති ඔක්කොටම බිත්තර මිශ්‍රණය තවර ගන්නවා. ඔයාලට මේක පොල් තෙල් එක්ක උනත් බැද ගන්න පුළුවන්. ඉතින් මම ගත්තේ කෝන් ඔයිල් තමයි. අපිට මෙහි පොල් තෙල් නැති නිසා ඔයාලට පුළුවන් මේක පොල් තෙල් වලින් රසට බැද ගන්න. මේ විදියට වම්බුටු කොටස් 6ම මම බිත්තර තවරලා පැත්තකින් තියා ගන්නවා. ඒකම හොඳින් රත් වුණු තෙලට මේක ගැඹුරු තෙලේ තමයි බැද ගන්න ඕනේ. මේ වම්බුටු එකේ රස බලන්නේ මම මිනි බ්‍රෙඩ් එකක් හදා ගන්නවා ගෙදරදීම. ඒකත් කොත්තමල්ලි කොළ එකතු කරපු මිනි බ්‍රෙඩ් එකක් තමයි. මේ වීඩියෝ එකටම ඒක දාන්න බෑ. වීඩියෝ එක දිග වෙනවා. ඉතින් ඊළඟට මම ඔයාලට අරගෙන එන්නම් මේ මිනි බ්‍රෙඩ් එක කොහොමද ගෙදර රසවත් හදාගන්නේ කියලා. මේක අපි ගැඹුරු තෙලේ බැද ගන්නවා විනාඩි 4ක්. එක පැත්තක් විනාඩි 2කුත් අනිත් පැත්ත විනාඩි 2කුත්. විශේෂයෙන් මේක බදිනකොට මේ පෙති විහිදිලා යන විදියට ඔයාලා පෑන් එකට තියන්න ඕනේ. නැතිනම් එක උඩ එක වැටුනොත් මෙන්න මේ විදියට. ඉතින් ඔයාලට පේනවා එකම නැට්ටේ පෙති විහිදිලා යන විදියට දෙපැත්ත බැදගත්තම ලස්සනට මෙන්න මේ විදියට බැද ගන්න පුළුවන්. මේක බැදලා ඔයගොල්ලෝ පැත්තකින් තියා ගන්න ඕන. හොඳින් තෙල් බේරෙන්න තෙල් බේරෙන ගොට්ටකට දාලා ඊට පස්සේ ඔයාලා කෑමට ගන්නකොට ටිෂු එකකින් තෙල් ටිකක් අයින් කරගන්නවා නම් හොඳයි. ඉතින් ඔයාලා දන්නවා වම්බුටු කියන්නේ හොඳින් තෙල් උරා ගන්න එළවලු එකක් තමයි. ඉතින් ඔයාලා කනකොට තෙල් ටිකක් බේරෙන්න තියලා ඒ විදිහට කනවා නම් ශරීර සෞඛ්‍යයට හොඳයි.
ඔන්න මම ඉතින් ඔක්කොම කෑලි 6ම මේ විදියට වැදගෙන ඉවර වෙලා ඊට පස්සේ මිරිස් ටිකත් අපි මේ විදියට බිත්තර මිශ්‍රණයම තවර ගන්න තමයි යන්නේ. මේ තියෙන තවරගත්තු මිශ්‍රණය තවරගත්තු මිරිස් තමයි. ඉතින් ගානට බිත්තර ගෙඩි 2 අපිට ප්‍රමාණවත් වුණා. ඔයාලා දැක්කා මිරිස් කරල් තුනට. ඒකත් අර විදියට බැද ගන්නවා. හැබැයි මේක අඩු ගින්දරේ විනාඩියක් වගේ තමයි බැද ගන්න ඕනේ. නැතිනම් මේක පැහැ වෙනස් වුණාම හැර අඩු වෙනවා. ඉතින් විනාඩියක් බැදගත්තම හොඳටම ඇති. ඒක බදින්න මම තෙල් මාරු කරා. ඉස්සෙල්ලා තෙල් එක කහට පාටට තියෙනවා. මොකද වම්බුතු බදිනකොට තෙල් ටිකක් කළු පාට වෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. ඒක නිසා තමයි නැත්තම් අපිට මේකත් කළු පාට වෙනවා ලස්සනට ගන්න හම්බ වෙන්නේ. අලුත් තෙල් ටිකකින් ඔන්න බැදගෙන ඉවරයි. මේ තියෙන්නේ මම මිනි බ්‍රෙඩ් හදාගත්තු එක. කියන්නේ පුංචි රොටි. ඉතින් අලුත්ම විදියකට හදාගෙන තියෙන්නේ. ඉක්මනින් ඒකත් අරගෙන එන්නම් ඔයාලට. තප්පර 20ක් වගේ තමයි මේ රොටියක් හදන්න අපිට කාලය ගත වෙන්නේ මේ oven එකෙන්. ඉතින් ඒක විශේෂ oven එකක්. ටිකක් පරණ කාලේ එකක්. ඔයාලට පුළුවන් මේ වම්බොටු බැදුම සුදු පාන් ඕනම පාන් එකක් එක්කලා සෑන්ඩ්විච් එකකට තියන්න පුළුවන්. එහෙම නැතිනම් සුදු බත් එක්කලා රස බලන්න පුළුවන්. ඉතින් කැමති විදිහකට ඔයාලට පුළුවන් මේ වම්බුටු බැදුම රස බලන්න. මිරිස් එකත් එක්ක එකතු වෙලා මේ රොටිත් එක්ක එකතු වෙනකොට තමයි මේකේ ටේස්ට් එක තියෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්තු පුංචි රොටි ටික තමයි. මේ රොටි වලට පොල් නැතුව තමයි මේ හදලා තියෙන්නේ. මේ වෙනකොට අපි බැදගත්තු වම්බොටු වල තෙල් හොඳින් බේරලා තියෙන්නේ. ඉතින් ඒ වෙනකොට අපි රොටි ටිකත් හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි මම arrange කරගන්නේ. මමයි මගේ යාළුවයි තමයි ඉතින් මේකේ රස බලන්නේ. ඉතින් මේකට පෙප්සි එකක් එහෙම ගත්තම නැත්නම් 7 up එකක් එහෙම ගත්තම හරිම රසයි. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ රස බලන්න තමයි. මම මේකට ගන්නවා hot sauce එක ඒ වගේම chili sweet sauce එක. ඉතින් මේ දෙක හරිම රසයි මේකට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ඔයාලට ගොඩක්ම ස්තුතියි. පරිස්සමින් ඉන්න යාළුවනේ හැමෝටම ජේසුපීටයි බුදු සරණයි. Don't forget subscribe and like, share, click the bell button. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.